ආයුබෝවන්. ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ රේනු ෆැෂන් ඩිසයින් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ crossover blouse එකේ block එක සාදා ගන්න ආකාරයේ වීඩියෝ එකයි. පිරිමි අයගේ crossover coat එකද මේ block එකකින්ම සකස් කර මසා ගන්න පුළුවන් ඔයාලට. මේ crossover blouse එකේ මිමි ටික අපි කොහොමද සකස් කරගන්නේ කියලා දැන් බලමු. මුලින්ම උරහිස මට 16ක් ඇවිල්ලා තියෙනවා. 16 අඟල් 2කින් බෙදෙනවා. එතකොට 8යි. මැවුම් වාසි අඟල් භාගයක් එකතු කරපුවාම 8මාරයි. රැගල් පළල අඟල් 32යි පපු වටමින්ම අඟල් 8ක් මම එකතු කරනවා. සාමාන්‍යයෙන් මේක සම්මත මිම්මා. එතකොට මට 40ක් එනවා. 44න් බෙදෙනවා. එතකොට අඟල් 10යි රැගල් පළල. පොයින්ට් උස අඟල් 9යි. මැවුම් වාසි භාගයක් එකතු කරනවා. 9මාරයි. ඉන දක්වා උස අඟල් 14යි. මැහුම් වාසි භාගයක් එකතු කරනවා 14මාරයි. මේ මැහුම් වාසි භාගය එකතු කරන එක සම්මතයි. සම්පූර්ණ උස අඟල් 25යි. 25ට අඟලකුත් අඟල් භාගයකුත් මැහුම් වාසි එකතු කරනවා. මේක සම්මත මිම්මා. එතකොට 26මාරයි. ඉනවට මිම්ම අඟල් 24යි. 24ට අඟල් 8ක් එකතු කරනවා. මේක සම්මත මිම්මා. එතකොට 32ක් එනවා මට. 32 4ෙන් බෙදෙනවා. එතකොට ඉනවට මිම්ම අඟල් 8යි. කරගෙඹුර අඟල් 14යි. 14 4ෙන් බෙදෙනවා. එතකොට 3මාරයි අඟල්. කර පළල අපි ගන්නේ මේ අඟල් 3මාරෙන් භාගයක් අඩු කරනවා. සාමාන්‍ය සම්මත මිම්මක් අඟල් භාගය අඩු කරන එක කර පළලින්. එතකොට මට එනවා කර පළල අඟල් 3ක්. දැන් අපි මේ crossover blouse එකේ block එක හදා ගන්න ආකාරය බලමු. මම මේ ඉදිරිපස මේ පැත්තේනොත් පිටුපස මේ ආකාරයට ඇඳගෙන තියෙනවා. මුලින්ම අපි බලමු ඉදිරිපස crossover blouse එක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම බලවාටියට ගන්න රෙද්ද දෙකට නමන බලවාටිය අහුවෙන්න දෙපොට මුලින්ම අඟල් 3ක් ඉදිරියට අරගෙන එතන ඉඳලා තමයි මිමි සකස් කරගන්නේ. මේ උරහිස මිම්ම 8මාර අරගෙන මම අඟල් 1.3 කාලක් අරගෙන උරහිස පහත් කරලා තියෙනවා. පසුව මේ අඟල් 3 ළඟ රේඛාව සම්පූර්ණම අපි ඇඳ ගන්නවානේ. මේ දැන් ඉන්පසුව ගන්නවා මම රැගල් උස මේ අඟල් 8මාරම තමයි මෙතනට ගන්නෙ. රැගල් පළල අඟල් 10 අරන් තියෙනවා. ඉන්පසුව දැන් මම මූලික කර සකස් කරගන්න ආකාරය පෙන්වන්නම්. මේ කර පළල අඟල් 3යි ගැඹුර අඟල් 3මාරකුත් අරගෙන මූලික කර අරන් තියෙනවා. එතන ඉඳලා මම සියලුම මිමි පහලට ගන්නවා. පොයින්ට් උස අඟල් 9මාරයි. ඉන දක්වා උස අඟල් 14මාරයි. සම්පූර්ණ උස 26මාරයි. එන්පසුව සම්පූර්ණ උස 26මාරෙන් මම අඟල් 10ක් දික් කළ රේඛාව ඇඳ ගන්නවා. ඉන දක්වා ගත්ත උසෙන් අඟල් 8ක් අරගෙන ඉන වටමින්ම ගන්නවා. මෙතන රැගල් උස ගත්ත තැන රැගල් පළල අඟල් 10 මාක් කර ගන්නවා. දැන් මම මේ අත්කට ඇඳ ගන්න ආකාරය පෙන්වන්නම්. මෙතන 1.3 කාල පහත් කරපු තැන ඉඳලා රැගල් රේඛාවට හරි රේඛාවක් ඇඳගෙන හරි මැදින් අඟල් භාගයක් මෙහාට අරගෙන මෙහෙම රේඛාවක් ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඒකේ අඟල් 2මාරක් ඉහළට අඟල් 2මාරක් මේ ඇල රේඛාවේ මේ රැගල් පළල රේඛාවේ මාක් කරගෙන අත්කට ඇඳ ගන්නවා. ඉදිරිපස අත්කට. දැන් බලමු අපි මේ crossover ගන්න ආකාරය. මම නැවත අඟල් 3 ළඟින් අඟල් භාගයක් මෙහාට ගන්නවා මූලික කරේ. කරපල්ල අඟල් 3 ළඟින් අඟල් භාගයක් මෙහාට ගන්නවා. නැවත මම කරක් ගන්නවා. කර ගැඹුරු කර ගන්නවා අඟල් 6ක්. දැන් මේ අඟල් භාගය ගත්ත තැනයි අඟල් 6යි අතරේ මේ මෙතන බලවාටියට රේඛා ඉරක් ඇඳ ගන්නවා. මේ ආකාරයට. නැවත දැන් මම මේ මෙතන රැගල් පළල ගත්ත තැනයි ඉනවටටයි අංශය ඇඳ ගන්නවා. ඉනවටේ සිට වාටිය රේඛාවත් එක්ක අඟල් 10ට ළඟට අංශය ඇඳ ගන්නවා. මේ ගත්ත තැන් දෙක අතරේ අඟල් 3 මෙහාට ගත්ත තැනයි වාටිය රේඛාවයි හරි මැද මාක් කරගෙන අංශයෙන් ඉහළට අඟල් 4ක් මාක් කර ගන්නවා. මේ බලවාටිය ගත තැනින් ඉහළට අඟල් 5ක් මාක් කරගෙන හරි මැදට මේ රේඛාව ඇඳ ගන්නවා. මේ ආකාරයට. මේ රතු පාටින් පෙන්වා තියෙන්නේ මම crossover එක අරන් තියෙන ආකාරය.
මේ ආකාරයටයි crossover blouse එකේ ඉදිරිපස කොටස හැදෙන්නේ. දැන් නම් බලමු මේ crossover blouse එකේ පිටුපස සාදා ගන්න ආකාරය. මම හැමදාම කියනවා වගේ රෙද්ද ඉදිරිපස කොටස නමලා දැන් මේ මෙතන අඟල් 3 ගත්ත තැනින් නමනවා. ඒ නමලා අඟල් භාගයක් පිටුපස රෙද්දේ ඉදිරියට තියෙනවා. මේ පිටිපස්ස නැම්ම තියෙන්නේ පිටිපස්ස බ්ලොක් එක හැදෙන ආකාරය. අර ඉදිරිපස්ස කර පහත් කරපු තැන් සිට ඉඳලා අඟල් 1මාරක් ඉහළටත් කරපල්ල ගත්ත තැනින් අඟල් 1මාරක් ඉහළටත් ගිහිල්ලා අඟල පහළට ඇවිත් පිටුපස්ස කර ඇඳ ගන්නවා. මෙතන අත්කට මේ 1මාර ගත්ත තැනින් මේ අඟල් භාගය අහුවෙන ඉදිරිපස්ස අඟල් භාගය අහුවෙන විදියට පිටුපස්ස අත්කට ඇඳ ගන්නවා. අංශය ඒ විදියටම ඒ ආකාරයට මෙන අංශය අපිට පිටුපස මේ crossover එක අවශ්‍ය නම් අඟල් 4 උස්සලා ඉහළට අරගෙන මෙතන මැද මාක් කරලා crossover ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පිටුපස රවුම් වලට එන විදිහට තමයි බ්ලවුස් එක ලස්සන. කැමති නම් පමණක් මේ විදිහට ගන්න පුළුවන්. ඒ වුණාට වඩා සුදුසු රවුම් ආකාරයට හෝ හතරස් හරි ආකාරයට එන විදිහට මේ ආකාරයට crossover blouse එකේ ඉදිරිපස කොටසයි පිටුපස කොටසයි බ්ලොක් එක සාදා ගන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් like එකක්, comment එකක්, share එකක් දාන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මාව subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.